ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ මාරි බිස්කට් 6කින් හරිම ලාභයට හදන්න පුළුවන් රසමර සතුරුපසක්. පුංචි වෙලාවකදී ලේසියෙන් හදන්න පුළුවන්. 6 දිනකට සෑහෙන විදිහට ඔයාලට මේ අතුරුපස හදන්න පුළුවන්. බිත්තර 3යි අපිට ඕන කරන්නේ. ඕන කරන අනිකුත් දේවල් ඔයාලට ගෙදරින්ම හොයා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කැරමල් එක හදාගන්න යන්නේ. මේ පෑන් එකට මම එකතු කරනවා සීනි කෝප්ප කාලා ග්‍රෑම් වලින් නම් 50ක්. වතුර මේස හැන්දක් හෝ දෙකක්. මම අද පුඩින් එක හදාන්නේ අඟල් 6 බේකින් ට්‍රේ එකක. ඉතින් මේ ට්‍රේ එකේ අපිට පුළුවන් මුලින්ම තෙල් තවර ගන්න. කැරමල් එක හදද්දි හැන්ද පාවිච්චි කරන්න එපා. මෙන්න මේ වගේ කරකව කැරමල් කරගන්න. කැරමල් එක පිච්චෙන කලින් අපිට පුළුවන් බේකින් ට්‍රේ එකට මාරු කරන්න. මෙතන මම අරගෙන තිනවා මාරි බිස්කට් 6ක්. මාරි බිස්කට් ටිකටම මම එකතු කරනවා බිත්තර 3ක්. මේ ටික ඔක්කොම දැන් බ්ලෙන්ඩර් ජාර් එකට දාගන්න. මම දැන් ඒකට මේක එකතු කරනවා සීනි කෝප්ප කාලක්, වැනිලා තේ හැන්දක්, ලුණු පිංච් එකක්, ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි කෝප්ප භාගයක් මිලිලීටර් වලින් 125ක්. දැන් විනාඩියක් දෙකක් විතර මේ ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේ වෙලාවේදී අපේ කැරමල් එක හොඳට සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් මිශ්‍රණය කැරමල් එකට උඩින් දාන්න. ඊළඟට ෆොයිල් කොලයකින් ආවරණය කරලා ස්ටීම් කරගන්න. රයිස් කුකර් එකේ ලිපේ හෝ ස්ටීමර් එකක ඔයාලට පුළුවන් ස්ටීම් කරගන්න. විනාඩි 30ක් 40ක් ස්ටීම් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේ පුඩින් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ පැය කිහිපයක් ශීතකරණයේ දාලා ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. භාජනයේ ඉතුරු වෙලා තියෙන කැරමල් ටිකට උණු වතුර චුට්ටක් එකතු කරලා මේ වගේ කැරමල් එක ආයෙත් දාගන්න පුළුවන්. මේ පුඩින් එක 6 දිනකට සෑහෙනවා මේ විදිහට කෑලි 6කට වෙන් කර ගන්න. ඉතින් හරිම වෙනස් විදිහේ හරිම ලස්සන අතුරුපසක්. හරිම ලාභෙට පුංචි වෙලාවකදී ඔයාලට හදාන්න පුළුවන්. කැරමල් එක දාලා වගේම කැරමල් එක නැතුවත් ඔයාලට හදාන්න පුළුවන්. මාරි බිස්කට් 6කින් බිත්තර 3කින් පුංචි වෙලාවකදී 6 දිනකට සෑහෙන ඔයාලට මේ විදිහට හදාන්න පුළුවන්. මේ උත්සව කාලයට හොඳටම ගැලපෙනවා. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක්ම කැමති වේවි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.